කොයින් මාකට් කැප් එකට යමු කොයින් මාකට් කැප් එකේ මේ වෙනකොට තත්ත්වේ අපි රිෆ්‍රෙෂ් කරලා ගත්තොත් no change ලොකු change එකක් නැහැ 0.43 down කියලා පෙන්වනවා 926 almost market cap එක billion Bitcoin price එක 19181යි no change පසුගිය පැය 24 Ethereum වගේම තමයි Ethereum එකත් no change 1300 වැදගත්ම දේ තමයි 1308 1300 උඩ Ethereum ඉන්නවා 19000 උඩ ඉන්නවා Bitcoin අපි chart එක බලුවොත් Bitcoin chart එක මේ දිනේ Binance එකේ Bitcoin daily Bitcoin daily where the pain of make a dollar value for me and antima punchi tight range a bitcoin me and got a hira velati no make a koi pattern hari massive explosion like a queen of god or tater then on a bollinger band together my bollinger band together for what a pain of bollinger band a key pauge quality bur expansion so hard than theater may contraction may pain a bollinger massive move a grana quarter someone in bollinger band a massive expansion වලට යනවා මේ තියෙන expansion එක වාර පේනවා මෙන්න මේ වගේ massive expansion එකකට යනවා ඒ expansion එකකට යන්න කලින් contraction එකක් සිද්ධ වෙනවා bollinger bands වල ඉතින් ඒ contraction එක මොන්ට කරන්න contraction එක මොන්ට කරොත් ඔයාලට expansion එක අල්ල ගන්න පුළුවන් මේ තියෙන ඒ වගේ contract වෙච්ච අවස්ථාව මේ තියෙන වගේ contraction එකක් ඉතින් දැන් මේ මොහොත බලුවොත් නැවත එම contraction එක ඊට වඩා අදරණුවට පේනවා. දැන් මේ contraction එක මේ වෙනකොට ආපහු තද බල contraction එකක් බවට මේ වෙනකොට පත් වෙලා තියෙනවා. මෙතනින් එහාට බැලුවොත් තවත් ඊටත් වඩා extremely contracted. දැන් බැලුවොත් තවත් tight range එකක් ඇතුළට Bitcoin price එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක උඩටද යටටද කියන එක තීරණය වෙන්නේ global macroeconomic factors අනුව. ඒක දැන් මේක on chain data අනුව බලුවොත් massively oversold ඒ නිසා උඩට යන අවස්ථාව ගොඩක් තියෙනවා. උඩට යාමේ අවස්ථාව තමයි තියෙන්නේ දැන් පහුගිය මාස දෙකක් තුනක් තිස්සේම Bitcoin ඕන මොහොතක උඩට යන්න පුළුවන්. නමුත් තව leg එකක් පහළට යන්න පුළුවන් කියන එක තමයි Robert Kiyosaki වගේ කියන්නේ. මොකද stock market JP Morgan, Jamie Dimon වගේ කියනවා තව 20% වැටෙන්න පුළුවන් කියලා තියෙනවා. එහෙම වැටුනොත් මේක තව වරක් පහළට යයි මේ අවධානම් තියනවා කොහෙට ගියත් මේක massive explosion එකක් වෙන්න මේ වෙනකොට පුළුවන් කියන එක තමයි මේ flat price එක මේ flat කියන්නේ no direction මෙන් බැලුවොත් ඔයාලා පේනවා මේක bitcoin ද කියලා හිතා ගන්න බෑ ඔන්න bitcoin දැන් ඔයාලට මම පෙන්වුවොත් උදාහරණයකට bond market එක දැන් මේ most less මොනවද කියන්නේ volatile most secured කියන bond market එක බැලුවොත් When US ne most secured bonds kela salakan then British bonds Japanese bonds vikunala esali US bonds walata dana e tarang secured sa less volatile then menna bond 10 year treasury bond yield chart ekak menna bitcoin chart ekak dekama daily ha dekama daily mam me wede unata wada pumbala pennana neme natural me daily chart ekak bitcoin මේ බොන්ඩ් chart එක bit මේ බොන්ඩ් ඩේලි chart එක මේ bitcoin ඩේලි chart එක වාර පේනවා මේක inflationary environment එකකදී prices වැඩිදි dollar එක yen එක රෝමියෝ massively volatile වෙද්දී bitcoin ඉන්නවා steady තාපයක් වගේ හරියට වැටෙන්නේ නැහැ මේක hold කරගෙන ඉන්නවා ඉතින් මේක bitcoin වල strong මේතනින් යට ඒ කියන්නේ massive dip buying එකක් නැත්තම් massive dip buying massive wall of buyers line නෝ මෙතන යට ඒගොල්ලන්ට තාම් පුළුවන් වෙලා තියෙනවා මේක hold කරන් ඉන්න. ඉතින් මේක මම පෙන්වන්න හිතුවේ මේ bollinger band එකේ contraction එක යම් අනතුරු ඇඟවීමක් කරනවා යම් දැනුම් දීමක් කරනවා ඒක අනතුරු ඇඟවීමක් වෙන්නත් පුළුවන් good news එකක් වෙන්නත් පුළුවන්. Good news එකක් වෙන්න පුළුවන් කියලා මම කියන්නේ මෙන්න මේ වගේ game of trades දාලා තියෙන මේ chart එක bitcoin net unrealized profit and loss chart එකේ මේ වගේ 2019 market capitalization එක වෙලාවේ මේ price එක කඩාගෙන බිඳගෙන පල්ලහැට වැටිච්ච වෙලාවේ මේ NUPL indicator එක දර්ශකය ආපු levels වලට මේ වෙනකොට almost reach කරලා තියෙනවා නැවතත් bitcoin price එක value එක bitcoin වල වෙනස් ඒ කාල දෙකේ ආසට පොළොව වගේ නමුත් මේ වෙනකොට මේ NUPL net unrealized profit and loss indicator එකේ levels මේ වෙනකොට reach කරලා තියෙන levels almost similar ඉතින් ඒ නිසා මෙතන game of trades කියනවා 2018 19 ඒ levels වලට bitcoin වැටිච්ච වෙලාවේ කවුද හිතුවේ 8-9000ට ගිහිල්ලා නවතී කියලා අන්න ඒ වගේ තැනකට දැන් ඇවිල්ලා දිනවා market එකේ උඩරිම fear තියෙන කාලේට අපි enter වෙන්න බයයි නමුත් market එක reverse වුණාම පස්සේ තමයි තේරෙන්නේ මෙතනින් ගත්තා නම්
නියමයි නේද කියලා. ඉතින් ඒ වගේ තැනකට මේනකොට Bitcoin ඇවිල්ලා තිනවා කියන එක ඒකයි මං කිව්වේ good news එකක් වෙන්නත් පුළුවන් කියලා. එතනින් යමු Aptos වලට. Aptos අවලි chart එක වාර පේන්නේ පසුගිය කාලේ Aptos ගැන ලොකු speculation තිබ්බා. Aptos වලට අත දාන්න එපා මේක crash වෙන්න ඕන overvalued කියලාත් කිව්වා කට්ටියක්. ඉතින් මගේත් belief එක මම personal belief කරන්නේ මේක well too much කියලා. මේක price එක තව පහළට එන්න ඕන එක entry එකක් ගන්නවා. ඒ කෙසේ වෙතත් swing traders ලට day traders ලට මොන තරම් breakout opportunities තියෙනවා ඉතින් මතක තියාගන්න. ඔගල experience නැතුව මේ වට සල්ලි දාලා අත දාන්න යන්න එපා. ඒ දන්න අය අපි දන්නවා අවුරුදු 5-10 එක්ස්පීරියන්ස් ඉන අපේ කමියුනිටි එකේ ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ මේක try කරාට කමක් නැහැ. Highly volatile වෙන්න පුළුවන්. ඒ නිසා careful trade කරන්න. තාම price එක 50 period moving average එක උඩින් තියෙනවා. ඉතින් breakout setup වෙනවා. Trend එක up trending මේක උඩ price එක තියෙන තාක්කල්. ඉතින් trending upwards වගේම මේ වෙනකොට හොඳ momentum එකක් තියෙනවා. Massive moves වලට මේ වෙනකොට approach යනවා. මේක 6.54 ට වැටුණා. දැන් මෙවර ඔල්රෙඩි 10.30ට reach කරලා තියෙනවා. ඉතින් amazing move එකක්. ඊළඟට අපි coin market cap එකේ prices පහළට බලනවා නම් BNB no change 270, Ripple 2% down 145, Cardano no change 135, Solana no change $28, Dogecoin no change 105, Polygon no change 83, Polkadot 0.7 down 582, Tron no change 76. පේනවද දවසේ ලොකු moves නැහැ එකක්වත්. Shiba Inu 1% down 7.59. Avalanche no change 15.74 ඔන්න වගේ තමයි තියෙන්නේ. Top gainers ලා ගැන අපි කතා කරා. Top gainers අතර උඩින් ඉන්න Aptos මං chart එක පෙන්වුවා. ඊට පස්සේ Clay ඉන්නවා 6% up. ඊට පස්සේ පොඩි පොඩි changes තියෙනවා. මේ major drops වලට ගියපු ඒවායින් තියෙනවා Bitcoin Gold massive drop එකකට ගිහලා තියෙනවා 39.62 ඇట్లా තියෙනවා 40% close to ඇట్లా තියෙනවා. මෙන්න මේ තමයි Bitcoin Gold hourly chart එක massive pump and dump එකක් ගිහලා තියෙනවා. මේකට මට news එක හොයාගන්න බැනවා. දන්න කෙනෙක් ඉන්නවනම් share කරන්න මොකද්ද මේකට උනේ කියලා. මේක පැකීපැක් ඇතුළත ප්‍රයිස් එක ඩොලර් 19 ඉඳලා 45ට ගිහිල්ලා මේනකොට වැටලා තිනවා අපව 19ට. මේ පම්ප් ඇන්ඩ් ඩම්ප් එකට මොකද හේතුව කියන එක දන්න කෙනෙක් ඉන්නවා ෂෙයා කරන්න. මට මේ මොහොතේ මේක අහුන නිසා මට ටයිම් එකක් නැහැ හොයාගන්න. ඒ නමුත් මෙන්න මේ වගේ දෙයක් සිද්ධ වෙලා තිනවා. ඊට පස්සේ ඉතරියම් වලට අපි ගියොත් ඉතරියම් මේ වෙනකොට 1310 slowly recover වෙමින් යනවා. ප්‍රයිස් එක වීක්ලි චාට් එක බලපුවම ඩෙලි බලන්න ඩෙලිත් Bitcoin වගේම ටයිට් රේන්ජ් එකක හිර වෙලා ඉන්නවා. ඩොලර් 1000ක 1200ක පොඩි රේන්ජ් එකක. ඒ වගේම ස්ට්‍රොංලි මේ ලෙවල් එක සපෝට් කරනවා. ඉදිරි චේන්ජ් එකකදී Bitcoin Ethereum දෙකම ඇග්‍රෙසිව් මූස් බලාපොරොත්තු වෙන්න පුළුවන්. අද දවසේ මම ඔන්න වීඩියෝ ස්ටාර් තුනක් තියෙනවා. මම මේ වීඩියෝ එක ටිකක් කලින් ඉවර කරන්නම්. අද දවසේ ඔයාලටත් බ්‍රේක් එකක් දෙන්න, මමත් බ්‍රේක් එකක් ගන්න. ඉතින් Bitcoin price එක මේනකොට 19197. ඉතින් ඉදිරියේදී බලමු. තව අවස්ථාවක් ලැබුණොත් මම වීඩියෝ එක තව අප්ඩේට් එකක් දෙන්න බලන්න. ඉතින් channel එකට සුපුරුදු විදියට subscribe කරන්න අමතක කරන්න එපා. ඔයාගේ උදව් අවශ්‍යයි. ඒ වගේම Facebook group එක සම්බන්ධ වෙන මේකේ 18,000 plus මේනකොට ඉන්නවා. සම්බන්ධ වෙලා channel එක content share කරන්න. Telegram group එකට සම්බන්ධ වෙලා නැත්නම් link එක තියෙනවා description box එකේ. සම්බන්ධ වෙන මේනකොට 3,400 ඉන්නවා. ඉතින් මේකත් grow වෙනවා. මේකත් ඔයාට ගොඩක් තොරතුරු ගන්න පුළුවන් සම්බන්ධ වුණොත්. ඉතින් ඒ නිසා Telegram group එකටත් සම්බන්ධ වෙන්න. හොඳයි, එවනම් මම වීඩියෝ එක හමාර කරන්නම්. Bitcoin price එක දැනට නිහඬයි, ලොකු moves නැහැ. ඉතින් බලමු ඉදිරියේදී එළඹෙන සතිය මොන වගේ සතියක් වේවිද කියලා මම අප්ඩේට් එකක් ඔයාලට දෙන්න. එවනම් හමුවෙමු. ආයමත් අලුත් වීඩියෝ එකක්. සුබ දවසක්.